Hi guys, සාදරයෙන් පිළිගන්නවා RM Creation LK YouTube channel එකට. ඔන්න ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ Harry Potter and the Half-Blood Prince හයවෙනි චිත්‍රපටය. Sissy, you can't do that. So ඉතින් මුලින්ම කියන්න ඕන මේ මූවි එක සිංහල හඬ නැහැ. ඒත් ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බ නිසා ඔන්න සිංහල සබ්ටයිටල් එක්ක අපි ගෙනල්ලා තියෙනවා. ඉතින් මූවි එක පැත්තට ගියොත් හැරි පොටර් සහ එයාගේ යාළුවෝ හොග්වෝට්ස් වල හයවෙනි වසර ගත කිරීමට එනවා. ඒ වගේම මෙච්චර කාලයක් මායා අමාත්‍යාංශයේ අමාත්‍යවරයා විදිහට වැඩ කරපු කොනෙලියස් ෆජ් ඉල්ලා අස්වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම හොග්වෝට්ස් වල දරුණු කුමන්ත්‍රණයක් ගැන තමයි මේ මූවි එකේ තියෙන්නේ. ඉතින් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ලින්ක් එක අන්ලොක් කරගන්න පුළුවන් 333 කියන පාස්වර්ඩ් එක පාවිච්චි කරලා ලින්ක් එක තියෙනවා කමෙන්ට් බොක්ස් එකේ. එතනින් ගිහිල්ලා බලන්න full HD quality එක බලන්න හෝ ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ අපේ channel එකෙන් දිගටම අරන් එනවා. channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් දෙකින් එන්න. සුබ දවසක්.